ආයුබෝවන්. ඔයාලම එකතු වෙලා ඉන්නේ ටෙක් ලටපට YouTube channel එකෙන් ගේන Python වීඩියෝ සීරීස් එකත් එක්ක. ඉතින් සරලවම කිව්වොත් අපි මේකෙන් කරන්නේ ඔයගොල්ලන්ට Python ගැන කියලා දෙන එක. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්න ආව කියලා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයා Python ගැන ඉන්ටරෙස්ට් එකක් තියෙන කෙනෙක්. ඉතින් ඔයා පොඩි කෙනෙක්ද, ලොකු කෙනෙක්ද, ඉස්කෝලේ යන කෙනෙක්ද, යුනිවර්සිටි යන කෙනෙක්ද කියන එක මෙතෙන්ට අදාළ නැහැ. ඔයා Python ගැන උනන්දුවක් තියෙන කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ සීරීස් එක වටිනවා කියලා මම හිතනවා. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි Python ගැන කතා කරමු. Python කියලා කියන්නේ object oriented programming language එක. මම මේ කියන මොකක් හරි වචනයම තේරෙන්නේ නැත්නම් බය වෙන්න එපා. අපි ඊළඟ වීඩියෝස් වල මේ හැමදේම ගැන ගැඹුරට කතා කරමු. ඔයාලට මේ Python පාවිච්චි කරන්න මොනවටද කියලා පොඩි අවබෝධයක් දෙනවා නම් ඔබට Python පාවිච්චි කරන්න පුළුවන් web development වලට. ඒ වගේම desktop application development වලට. ඒ වගේම data visualization, data analysis වගේ ඕනම දෙයකට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ Python language එකෙන් අපි වැඩ කරන්න අපි මුලින්ම Python අපේ computer එකට නැත්තම් phone එකට උනත් මේක මුලින්ම install කරගන්න ඕනේ. phone එකෙන් කරනවා නම් ඔයගොල්ලෝ App Store එකේ හරි Play Store එකේ හරි search කරන්න Python 3 කියලා. හොඳ IDE එකක් ගන්න පුළුවන්. ඔයගලන්ට Python 3 කියලා search කරොත්. ඒක ප්‍රශ්නයක් නෑ. ඔයගලන්ට කැමති app එකක් download කරගන්න පුළුවන්. ඇත්තටම desktop එකෙන් කරනවා නම් මෙන්න මේ විදිහට තමයි ඒක කරන්නේ. ඔයගොල්ලෝ මෙන්න මේ තියෙන site එකට යන්න මම පල්ලෙහා link එක දාලා තියන්න. ගිහිල්ලා ඔයගොල්ලන්ගේ OS එක select කරන්න. ඒ කියන්නේ 32 bit 64 bit version එක select කරලා මේ විදිහට download කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලගේ computer එකට හරි mobile device එකට හරි Python install කරලා තියාගන්න. අපේ series එකේ ඉස්සරහ videos follow කරන්න. එහෙනම් ගිහින් යන්න.